ශාලාවේ ඉගෙන ගන්න ඕනම ළමයෙකුට ගොඩක් වටින දෙයක් තමයි මේ පත්‍ර මල් වාගේ දේවල් අධ්‍යයනය කිරීම. ඉතින් මේ වගේ දේවල් අධ්‍යයනය කරන්න ඕගොල්ලොන්ට ස්වාභාවික පරිසරයේ ගොඩක් ගස්වැල් තියෙනව නේද? මේ ගස්වැල් වල කොළ, මල්, ගෙඩි වගේ දේවල් ඔයා නිතර ඇඳලා තියෙන්න ඕනේ. ඉතින් පරිසරයේ සුලභව හොයාගන්න පුළුවන් ශාකයක් තමයි මේ බෝගන්විලා ශාකය කියන්නේ. ඔන්න මේ ලස්සන බෝගන්විලා ශාකය මෙන්න මේ විදියට දියසායම් භාවිතා කරලා කොහොමද ලස්සනට අඳින්නේ කියලා දෙන්නයි හදන්නේ. ඉතින් බෝගන්විලා කොළ, බෝගන්විලා මල් ඔගොල්ලෝගේ භාෂාවෙන් කියනවා නම් සමහර පැතිවල කියන්නේ කඩදාසි මල් කියලා නේද? මේ කඩදාසි මල් එහෙම නැත්නම් මේ කඩදාහි මල් ලස්සනට අඳින්නයි ඔන්න දැන් සෝදානම් වෙන්නේ. අදත් ඉතින් මේ චිත්‍රය ඔයගොල්ලන්ට දියසායම් මාධ්‍යෙන් ලස්සනට අඳින්න කියලා දෙන්නේ රසින්දු සංදීප. ඉතින් අපි රසින්දුටත් ස්තුතිවන්ත වෙලා මේ චිත්‍රය ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්නයි ලෑස්ති වෙන්නේ. බලන්නකෝ ඉතින් ගොඩක් ලස්සනට මේ චිත්‍රය ඇඳලා තියෙනවා නේද? ඉතින් මේ විදියට පුංචි වැඩ දියසායම් මාධ්‍යෙන් නිර්මාණය කරාම ඔයාට ගොඩාක් දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න පුළුවන්. ඉතින් ඉන්න හැම වෙලාවටම පරිසරයේ තියෙන ශාකවල කොළ, මල්, ගෙඩි වාගේ දේවල් මේ විදියට අධ්‍යයනය කරන්න ඕන. එහෙමනම් ඉතින් ඔන්න අපි ලස්සනට චිත්‍රය අඳිමු නේද? ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක පැන්සලෙන් මේ විදියට ලස්සනට නිර්මාණය කරගෙන දියසායම් පාවිච්චි කරලා වර්ණ ගන්නවා. හොඳයි. එහෙනම් ඉතින් ඔන්න අපි මේ වෙලාවේ දියසායම් වලින් විතරක්ම මේ චිත්‍රය නිර්මාණය කරන්නයි උත්සාහ කරන්නේ. බලන්නකෝ ඉතින් ලස්සනට මේ චිත්‍රය නිර්මාණය කරනවා. ඔන්න අපි දියසායම් වලින් චිත්‍රය ආරම්භ කළා. මේ වෙලාවේදී ඉතින් ඔන්න අපි කොළ පාට නේද? කොළ පාටට නිල් පාට, කහ පාට, ඒ වගේම තැඹිලි පාට වගේ වර්ණ එකට මිශ්‍ර කරලා අමුතුම කොළ පාටක් හදා ගන්නවා. ඒ කොළ පාටෙන් මෙන්න මේ විදිහට ලස්සනට පොඩි පින්සලක් අරගෙන වර්ණ ආලේප කරන්න ආරම්භ කරනවා. මේ වෙලාවට මේ පින්සලට ඔයගොල්ලන්ට ෂේබල් හෙයා පින්සලක් පාවිච්චි කරන්න පුළුවන් නේද? ඉතින් ඒක දියසායම් අඳින්න හොඳ පින්සල් වර්ගයක්. අංක 5, 6 නේද? 7 වාගේ පින්සලකින් තමයි මේ වැඩේ ආරම්භ කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ලස්සනට අපි දැන් මේ කොළ ටික වර්ණ කරන්න පටන් ගන්නවා. ඒ වෙලාවේදී මේ කොළේ සම්පූර්ණයෙන්ම දියසායම් පැල්ලමකින් පුරවල දාන. ඒ පැල්ලමේ තියෙන බර ප්‍රමාණය පින්සලට ගන්න වතුර ප්‍රමාණයත් එක්ක අඩු වැඩි කරලා මෙන්න මේ විදියට ලස්සනට නිර්මාණය කරගන්නයි දැන් ලෑස්ති වෙන්නේ. පොළ අත්තක් නේද? මේ අත්ත උඩට යන්න කොළවල ටිකක් මෝරපු ගතිය අඩුයි. ලා කොළ තියෙන. ඉතින් ඒ වගේම ඉහළට යන්න මේ පත්‍රවල ප්‍රමාණයත් ටිකක් පුංචි වෙනවා නේද? පත්‍ර ටිකක් පොඩි. දැන් ඔන්න අපි දියසායම් අරගෙන ටිකක් සීරු මාරුවට මේ වර්ණාලේපය කරගන්න. ඉතින් දියසායම් මේ වෙලාවේ අපි වැඩි කරගන්නෙත් නැහැ, අඩු කරගන්නෙත් නැහැ නේද? අවශ්‍ය දියසායම් ප්‍රමාණය ගත්තම ඒක අපි භාවිතා කරන කොළේට හිඳිලා යන විදියට ලස්සනට හිමින් ඉවසීමෙන් ආලේප කරනවා. ඉතින් මුලදී මේ වගේ පුරුදු වුණාම තමයි පස්සේ ඔයාට මේ වගේ ලස්සනට චිත්‍ර අඳින්න පුළුවන් වෙන්නේ. දැන් ඉතින් ටිකක් මේක පුලන් වදින්නත් තියාගන්න ඕන. පුලන් වදින්න තියාගත්තම අපිට මේක දෙවනි පියවර නිර්මාණය කරන්න ලේසියි. දැන් අපි ඒ අතරේදී අපේ මේ කඩදාසි මල් ටික මේ විදියට ලස්සනට වර්ණ කරගන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඒකට ගැළපෙන නේද? කහ පාට, තැඹිලි පාට මිශ්‍ර වර්ණ කාණ්ඩයෙන් මල් ටික ලස්සනට නිර්මාණය කරගන්න.
හොඳයි අපි මල් ටික නිර්මාණය කරගෙන ඉවර වුණාම අපිට පුළුවන් මේ කොළවල දෙවෙනි තුන්වෙනි පියවරවල් යන්න. ඉතින් අපි මේ වෙලාවේදී කොළ සම්පූර්ණයෙන්ම අවස්ථා දෙකකින් පාට කරලා පෙන්නුවට මේ අතරේ දියසායම් ස්තර කීපයක් එකට වැදිලා කොළේ සම්පූර්ණ වෙන විදියට තමයි අපි නිර්මාණය කරන්නේ. කොළේ නාරටි එහෙමත් මෙන්න මේ විදියට අපි ඉතුරු කරගෙන තමයි චිත්‍රය නිර්මාණය කරන්නේ. ඉතින් කොළේ තියෙන එළිය අඳුර උඩට නිරපු ගතිය, ඒ වගේම යටට ගිලිච්ච ගතිය, නාරටි පිහිටන විදිය නේද? ඒවයි තියෙන බර ප්‍රමාණයක් අඩු. කොළ පාට උනත් අපිට මේක සම්පූර්ණයෙන්ම කොළ පාට ගන්න බෑ. ඉතින් අපි හොඳට බැලුවොත් සමහර තැන්වල ලා කොළ, සමහර තැන්වල තද කොළ. ඉතින් සමහර තැන්වල තියෙන්නේ අපි කිසිම වෙලාවකට හිතපු නැති සුදු පාට. ඇයි ඒ? ආලෝකය ගොඩක් වැදිලා කොළේට. එතනින් ආලෝකය ගොඩක් පරාවර්තනය වෙනවා. ඉතින් මේ දේවල් හොඳට දැක්කොතින් තමයි අපිට මෙන්න මේ විදියට කොළාත් නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ. බලන්නකො මේ ලස්සන්ට මේ කඩදාහි මල් එහෙම නැත්තම් බෝගන්විලා මල්ලත්ත පාට කරපු විදිය නේද? රසින්දු ගොඩක් දක්ෂ විදියට චිත්‍ර නිර්මාණය කරලා පෙන්නුවා. දැන් ඉතින් මේක බලලා සතුටු වෙන්න එපා. ඔයාලත් මේ චිත්‍ර නිර්මාණය කරන්න. ඔයාලට පුළුවන් මීට වඩා ගොඩක් හොඳ චිත්‍ර නිර්මාණය කරන්න. ඉතින් මේ විදියට පුංචි වැඩ දියසායම් මාධ්‍යෙන් නිර්මාණය කරාම ඔයාට ගොඩාක් දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න පුළුවන්. ඉතින් ඉන්න හැම වෙලාවටම පරිසරයේ තියෙන ශාකවල කොළ, මල්, ගෙඩි වාගේ දේවල් මේ විදියට අධ්‍යයනය කරන්න ඕන. හුලං අදින්න තියාගත්තම අපිට මේක දෙවනි පියවර නිර්මාණය කරන්න ලේසියි.
ඉතින් මේ විදියට පුංචි වැඩ දියසයම් මාධ්‍යෙන් නිර්මාණය කරාම ඔයාට ගොඩාක් දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න පුළුවන්. ඉතින් ඉන්න හැම වෙලාවටම පරිසරයේ තියෙන ශාකවල කොළ, මල්, ගෙඩි වාගේ දේවල් මේ විදියට අධ්‍යයනය කරන්න ඕන. මේක ඇන්දයින් පස්සේ ඔගොල්ලෝ හොයාගන්න හබරල කොළ, ඇන්තූරියම් කොළ, ඒ වගේම වැල් කොහිල නේද? ක්‍රෝටන් කොළ. මේ වගේ ලස්සන කොළ වර්ග තියෙනවා පරිසරේ. මේ හැම කොළයක්ම දිහා බලාගෙන ඒවේ තියෙන නාරටි පිහිටීම අධ්‍යයනය කරන්න. ස්වභාව දහමේ තියෙන හරිම අපූර්ව දායාදයක් තමයි මේ කොළවල තියෙන නාරටි. මේ කොළවල තියෙන හැඩ, මේ කොළවල තියෙන වර්ණ, මේ මල්වල තියෙන ස්වරූපයන් අධ්‍යයනය කරන්න ඔයගොල්ලන්ට පුළුවන්. කොටිම කියනවනම් විද්‍යාඥයෙක් මේ කොළේ මල් අරගෙන කපලා කොටලා වෙන් කරලා බලලා නිර්මාණය කරලා තීරණ ගන්නවා වගේම චිත්‍ර ශිල්පියෙකුට පුළුවන් මේ හැම කොළයක්ම පිහිටලා තියෙන විදිය, ඒකේ ලස්සන, ඒකේ වර්ණ රටා නේද? ඒ වර්ණ රටා මේ කොළේට මොන විදියටද දායක වෙලා තියෙන්නේ කියලා අධ්‍යයනය කරන්න. ඉතින් ඔයත් එහෙම බැලුවොත් ලොකු විද්‍යාඥයෙක් වාගේ තමයි නේද? සමහර විද්‍යාව කරන අය හිතන් ඉන්නවා කලාවෙන් වැඩක් නැහැ කියලා නේද? ඉතින් කලාවෙන් ගොඩාක් දේවල් හරියටම ස්ටඩි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ විද්‍යාඥයන්ටත් කලාව පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා යාගේ පර්යේෂණ වලට. ඒ වගේම කලා ශිල්පීන්ටත් පුළුවන් විද්‍යාත්මක පර්යේෂණ කරන්න නේද? ඒ පර්යේෂණ වලට ඔයාගේ පින්සල, පාට පෙට්ටිය දායක කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ නිරීක්ෂණ, නිගමන වාගේ දේවල් එකතු කරන්න. ඉතින් බලන්නකො මේ ලස්සන්ට පාට කරපු විදිය නේද? රසින්දු ගොඩක් දක්ෂ විදියට චිත්‍ර නිර්මාණය කරලා පෙන්නුවා. දැන් ඉතින් මේක බලලා සතුටු වෙන්න එපා. ඔයාලත් මේ චිත්‍ර නිර්මාණය කරන්න. ඔයාලට පුළුවන් ඊට වඩා ගොඩක් හොඳ චිත්‍ර නිර්මාණය කරන්න. ඉතින් එහෙම කරලා ඔයාලා අපිට මේ පාඩම ගැන කමෙන්ට්ස් එකක් ලියන්න ඕන. ඔයාලට අයිත් මේ පාඩම් බලන්න ඕන නම් හැම පාඩමකටම ලයික් එකක් දාලා තියන්න. සබ්ස්ක්‍රයිබ් කරේ නෑ නේද? එහෙමනම් ඉතින් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා එතනම තියෙන බෙල් නොටිෆිකේෂන් එක ටච් කරලා තියන්න. අපි චිත්‍ර පාඩම් ගොඩාක් තියෙනවා. ඒ වගේම තව ගොඩාක් පාඩම් ඔයගොල්ලන්ට දෙනවා. මේ දවස්වල ඔයගොල්ලන්ගේ යාළුවන්ට මේක ගොඩාක් වටි. ගුරුවරු නැති ඉස්කෝලවල දරුවන්ට ඉක්මනටම මේ පාඩම් මාලාව ෂෙයා කරන්න. ඉතින් ගොඩක් හොඳින් ඉගෙන ගන්නවා කියන්නේ ජීවත් වෙන්න සමාජයට හොඳ පුරවැසියෙක් බිහි වෙනවයි කියන එක නේද? එහෙනම් ඔයගොල්ලෝගේ ජීවිතය සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.